මෙරට වෙරළ තීර 13ක් කලාපයේ හොඳම නැරඹිය යුතු වෙරළ ලෙස නම් කරයි. ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තයට නව ජවයක් එක් කරමින් මෙරට වෙරළ තීරයන් 13ක් කලාපයේ හොඳම වෙරළ බඩ ගමනාන්ත ලෙස නම් කර තිබේ. ලොව පිළිගත් සහ වඩාත් විශ්වාසදායක සංචාරක මඟ පෙන්වන්නෙකු වන ලෝන්ලි ප්ලැනට් ආයතනය විසින් මෙලෙස නම් කර තිබෙන අතර මෙය ශ්‍රී ලංකාව ලෝක මට්ටමේ නිවර්තන සංචාරක මධ්‍යස්ථානයක් ලෙස පවතින නාමය තවදුරටත් තහවුරු කරන්නක් බව ශ්‍රී ලංකා සංචාරක ප්‍රවර්ධන කාර්යාංශය පෙන්වා දෙයි. නොවැම්බර් සිට අප්‍රේල් දක්වා කාලයේ නිරිත දිග සහ දකුණු වෙරළ තීර සංචාරයට වඩා සුදුසු බවත් එසේම මැයි සිට සැප්තැම්බර් දක්වා කාලය තුළ නැගෙනහිර වෙරළ තීරයේ මුහුද සංසුන්ව පවතින බැවින් එම කාලය එහි සංචාරය කිරීමට වඩා සුදුසු බවත් එම කාර්යාංශය සඳහන් කරයි. ඒ අනුව එම සඟරාව නම් කර ඇති නැරඹිය යුතු වෙරළ තීරයන් 13ක් වන අතර උණවටුන, මිරිස්ස, බෙන්තොට, අරුගම්බේ, හික්කඩුව, පාසිකුඩා, නිලාවේලි, වැලිගම, තංගල්ල, හිරිකැටිය, දලවැල්ල, කල්පිටිය සහ කල්කුඩා යන වෙරළ තීරයන් ඒ අතර වෙයි.